හයි අද මම ඔයාට කියා දෙන්න යන්නේ කොහොමද නිවැරදිව ඉංග්‍රීසි භාෂාවේ සරල වාක්‍යයක් ගොඩනගන්නේ කියන එක ගැන. මෙතනදී ඔයා ඉංග්‍රීසි වලට බිගිනර් කෙනෙක් නම් ඔයා මුලින්ම දැනගන්න ඕන ඉංග්‍රීසි භාෂාවෙන් සරලව වාක්‍යයක් ගොඩනගන්නේ කොහොමද කියන එක ගැන. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් ගොඩනගන්න අවශ්‍ය වෙන කොටස් මොනවද? ඒවායේ අදහස කොහොමද? ඔයා කොහොමද ඒවා හරියාකාරව එකතු කරලා වාක්‍යයක් ගොඩනගන්නේ කියන එක සම්බන්ධයෙන් දැනුමක් ඔයාට තියෙනවා නම් ඔයාට පුළුවන් එතනින් එහාට ඉංග්‍රීසි බය නැතුව කතා කරන්න. Today I'm going to teach you how to make a sentence in simple sentence in English, and when you are going to speak English you should have a knowledge about the three parts. Let's see what are the three parts in English sentence. Number 1, subject. මොකක්ද subject එක කියලා කියන්නේ? subject එකට අපි සිංහලෙන් කියනවා කර්තෘ කියලා. යම් වාක්‍යයක ක්‍රියාව කරන කෙනාට තමයි අපි subject කියලා කියන්නේ. මෙතනදී ඔයාට පුළුවන් ඉංග්‍රීසි භාෂාවෙන් වාක්‍යයක් හදනකොට subject එක විදිහට ස්ථානයක්, කෙනෙක්, දෙයක් පාවිච්චි කරන්න. Subject is a part of a sentence that contains place, person, thing performing the action in a sentence, and the simple subject usually contains a noun, pronoun and modifying verbs and clauses also. දැන් අපි බලමු උදාහරණ මොනවද කියලා. මෙන්න මේ වාක්‍ය බලන්න. මම බත් කනවා. I eat rice. මෙතනදී බත් කන්නේ මම තමයි ක්‍රියාව කරන්නේ. මෙන්න මේ වගේ ක්‍රියාව කරන කෙනාට තමයි මම කිව්ව ඔයාට subject කියන්නේ කියලා. මේ වාක්‍යයේ එතකොට subject එක වෙන්නේ I eat rice. subject එක I. තව වාක්‍යයක් බලමුද? ළමයා පිට්ටනියට ගියා. The child went to the playground. ළමයා තමයි පිට්ටනියට ගියේ. ක්‍රියාව කළේ ළමයා. ඒක නිසා මෙතනදී subject එක විදිහට ඔයාට ගන්න පුළුවන් the child. the child subject එක විදිහට ගන්න පුළුවන්. ඒ වගේම ඔහු ක්‍රිකට් සෙල්ලම් කළා. He played cricket. මෙතනදී ක්‍රිකට් සෙල්ලම් කළේ කවුද? ඔහු. ක්‍රියාව කළේ ඔහු. එතකොට මෙතනදිත් ඔහුව he කියන පදය ඔයාට පුළුවන් subject එක විදිහට යොදා ගන්න. දැන් අපි බලමු වාක්‍යයක් ගොඩනගනකොට අවශ්‍ය වෙන දෙවන කොටස මොකක්ද කියලා. ක්‍රියාපදය. ඔයා ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් හදනකොට අවශ්‍ය වෙන දෙවන කොටස තමයි ක්‍රියාපදය කියලා කියන්නේ. verb එක. මොකක්ද මේ ක්‍රියාපදයක් කියලා කියන්නේ? ඔයා කරන ක්‍රියාවකට තමයි අපි ක්‍රියාපදයක් කියන්නේ. ක්‍රියාවක්. කෙනෙක් කරන ක්‍රියාවකට අපි ක්‍රියාපදයක් කියනවා. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය හදන ෆෝමියුලා එකේ සබ්ජෙක්ට් එකට පස්සේ තමයි ඔයා ක්‍රියාපදය යොදන්න ඕන. සබ්ජෙක්ට් එකට පස්සේ ඔයා යෙදිය යුතු කොටස තමයි ක්‍රියාපදය. Verb is a word that indicate a physical action. Let's see what are the examples of verb. Drink, drive, come, go. මෙන්න මේ වගේ පදයන් වලට තමයි අපි ක්‍රියාපද කියලා කියන්නේ. උදාහරණයක් බලමුද අපි sentence එකක් throughම වාක්‍යයක් තුලින්ම බලමුද උදාහරණයක්. ඇය පාසල් යනවා. She goes to school. goes ක්‍රියාපදයේ විදිහට යනවා කියන එක ගන්න පුළුවන්. මම අම්මාට උදව් කරනවා. I help to my mom. I help to my mother. help උදව් කරනවා කියන පදය තමයි ඔයා මෙතනදී ගන්න ඕනේ ක්‍රියාපදයේ විදිහට. මෙන්න මේකට මේ වගේ පදවලට තමයි අපි කියන්නේ ක්‍රියාපදයක් කියලා. කරන ක්‍රියාව. දැන් අපි බලමු object එකක් කියන්නේ මොකක්ද කියලා. object කර්මය ක්‍රියාවට ලක්වන්න. ඔයා sentence එකක් හදනකොට sentence එකේ අන්තිමට තමයි ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයේ අන්තිම කොටසට තමයි ඔයා මේ object එක කියන කොටස යොදන්නේ. subject, verb, the next part is object. object කියලා කියන්නේ කර්මය, ක්‍රියාවට ලක්වන්න.
යම් ක්‍රියාවකට ලක්වන්නාට තමයි අපි කර්මය කියලා කියන්නේ. Object is a place, noun or thing that's being acted upon by the subject's verb. And directly, object is a noun or pronoun that receives the action of a verb in a sentence. And usually, it answers the question what, who about verb. අපි උදාහරණයක් බලමුද? ඇය පාසල් යනවා. She goes to school. මෙතනදී පාසල තමයි ක්‍රියාවට ලක්වන්නේ. ඇය යන්නේ පාසලට. එහෙනම් object එක වෙන්නේ පාසල. මම බත් කනවා. I eat rice. මෙතන කන්නේ මොනවද මම බත්. එහෙනම් ක්‍රියාවට ලක්වන්නේ බත්. එහෙනම් object එක rice. ඇය පිට්ටනියට ගියා. She went to the playground. ඇය ගියේ කොහෙටද? පිට්ටනියට. ක්‍රියාව ලක්ුණේ කොතනටද? පිට්ටනියට. place එකක්. එහෙනම් මෙතනදී object එක විදිහට ඔයාට playground එක ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයා වාක්‍යයක් ගොඩනගනකොට අනිවාර්යයෙන්ම වාක්‍යයක තියෙන්න ඕන subject, verb, object කියන කොටස් තුන සහ මේ කොටස් තුන පිළිවෙලට හදලා තමයි ඔයා ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් ගොඩනගන්න ඕන.